ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Study with me YouTube නාලිකාවෙන් එන තවත් අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා අසසුම ගැන අලුත්ම අප්ඩේට් එකක් ගැන. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයා තාමත් මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක තෝල් දාලා තියාගත්තොත් මම මේ වගේ ගේන අලුත්ම තොරතුරු ඔයාලටත් ඉක්මනින්ම නරඹන්න පුළුවන්. හරි එහෙනම් ඔයත් මගේ චැනල් එක දැන් සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. මේ වෙලාව වෙනකොටත් ගොඩක් අයගේ බැංකු ගිණුම් වලට මේ මාසේ අස්වැසුම දීමනා මුදල් ලැබිලා තියෙන්නේ. ඒ වගේම තවමත් බැංකු ගිණුම් වලට මුදල් වැටුණු නැති පිරිසකුත් ඉන්නවා. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ දෙකෙන්ම කිව්වා වගේම ගොඩක් අයගේ බැංකු ගිණුම් වලට මේ මාසේ අස්වැසුම දීමනා මුදල් වැටලා තිබුණා. ඒ වගේම තවත් පිරිසකට ඊයේ බැංකුවට මුදල් වැටුණා කියලා මැසේජ් එක ආවා. ඒ අයට අද මේ මාසේ අස්වැසුම දීමනා මුදල් තමන් ගිණුමෙන් ලබා ගන්න පුළුවන්. තාමත් ඔයාට මෙහෙම මැසේජ් එකක් ආවේ නැත්නම් ඔයාලට අද දවසෙත් බොහෝ දුරට සල්ලි වැටෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ෆෝන් එකට මැසේජ් එකක් එයි. මං කලින් වීඩියෝ එකෙත් කිව්වා වගේම මං මේ දේවල් ගැන හොඳට හොයලා බලලා ඔයාලට මං මේ කියන්නේ බොරු කියලා හිතෙනවා නම් මම කලින් වීඩියෝ දෙකෙන්ම ඔයාලට මේ විදිහට ගිහිල්ලා බලන්න පුළුවන්. ගොඩක් අයට ඊයේ දවස් ඇතුළත සල්ලි වැටුණා කියලා කමෙන්ට් වලින්ම කියලා තියෙනවා. ඉතින් මං මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මේ ගැන අප්ඩේට් ආපු ගමන්ම මං ඔයාලට අරගෙන එන්නම්. ඉතින් අවසාන වශයෙනුත් කියනවා ඔයා මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට මං ඒ වගේ ගේන අප්ඩේට් වීඩියෝ ඔයාටත් ඉක්මනින් නරඹන්න පුළුවන්. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. ස්තුතියි.